ඊයේ දිනේ වීඩියෝ එක ස්ටාර්ට් කරද්දි වගේම අද ෆස්ට් වීඩියෝ එක ස්ටාර්ට් කරද්දිත් මම හිතන්නේ මම දිනේ කිව්ව වැරදි. මගේ ලැප්ටොප් එක බලලා තමයි මම ඩේට් එක ගන්න කැලෙන්ඩර් එක මේක සෙට් කරලා තින්නේ වැන්කූවර් ටයිම් එකට පැසිෆික් ටයිම් එකට. එතකොට මම වැරදි දිනයක් කිව්වා. මම හිතන විදිහට අද දිනේ 10 වෙනිදා නෙවෙයි අද ජූලි 11 වෙනිදා අපි බැලුවොත් වැන්කූවර් දිනය 10 ලංකාව අයට අද 11. ඉතින් සුපුරුදු පරිදි දිනේ වෙලාව ඔයා ඇඩ්ජස්ට් කරගන්න. මගේ කැලෙන්ඩරේ අනුව 10th ජුලයි හවස ලංකාවේ ඔයාලට 10th 11th ජුලයි උදෑසන. එතනින් අපි එමු මේ amazing news එකට. ස්ටෑන්ඩඩ් චාර්ටර්ඩ් බැංකුව ලෝකේ තියෙන ලොකුම බැංකුවක්. මම හිතන්නේ global total asset under management නැත්නම් AUM එක 80 බලමු සර් මට නම්බර් එක මතක නැහැ billion something 2024ට බිට්කොයින් ෆෝකාස්ට් එකක් දීලා දෙනවා 120,000 යනවා කියලා. මේ ඇවිල්ලා ට්‍රැඩිෂනල් ෆියට් බැංකු විතරක් නෙවෙයි මේගොල්ලෝ නිකන් හිටියේ නෑ පහුගිය කාලේ. දැන් බිට්කොයින් ෆෝකාස්ට් ප්‍රෙඩික්ෂන්ස් දුන්නාට පහුගිය කාලේ වල මතක නැහැ මෙන්න මේ කතාව. මේක වැඩි කාලයක් නෑ 2022 ගිය දෙසැම්බර් 5 වෙනිදා කිව්වා මාකට් එක මේ FTX කලැප්ස් වීම මේ ප්‍රශ්නත් එක්ක බිට්කොයින් ප්‍රයිස් එක 2023 මේ 2022 අග කියන්නේ 2023 මේ ඇවිල්ලා PhDs බාර ගාණක් තියෙන PhDs බාර ගාණක් විසින් ඔපරේට් කරන රිසර්ච් ඇන්ඩ් ඇනලිස්ට් ඩිපාර්ට්මන්ට් එක මල්ටිනැෂනල් බැංක් එකක ග්ලෝබල් කෝපරේෂන් එකක දුන්න ප්‍රෙඩික්ෂන් එකක් දෙසැම්බර් 5 වෙනිදා බිට්කොයින් 2023 5000ට වැටෙනවා කියලා. රයිට්. හැබැයි ඔයා දන්නවද බිට්කොයින් කොතනද ඉන්නේ කියලා? බිට්කොයින් 30000යි. එතකොට මේ කියපු බැංකුවම අද කියනවා අර රිසර්ච් ටීම් එකම රයිට් අද කියනවා බිට්කොයින් 2024 1,20,000ට යනවා කියලා. හැබැයි ඔය බැංකු කොහොම කිව්වත් අපි ඒ කාලේ ඉඳන්ම කිව්වා බිට්කොයින් ලොන්ග් ටර්ම් පැහැදිලි බුලිෂ් පික්චර් එකක් තියෙන්නේ. ඒ ගැන සැකයක් හිතා ගන්න අවශ්‍ය නැහැ. මැද්දට හරස් පොළු ඕන තරම් වැටෙන්න පුළුවන් ග්ලෝබලි දැනටත් වැටෙනවා. එදත් වැටෙනවා අදත් වැටෙනවා. බිට්කොයින් 475 වතාවක් බිට්කොයින් මියදුනා කියලා මේ ට්‍රැඩිෂනල් මීඩියා වල අනන්ත ප්‍රමාණයක් උදේ හවස කිව්වා. නමුත් බිට්කොයින් ලස්සනට මේ මොහොත වෙනකොටත් ප්‍රයිස් එක බැලුවොත් 30,000 හෝල් කරන් ඉන්නවා. දැන් මේ මොහොතේ ප්‍රයිස් එක 36,300යි. ඉතින් ඒකේ සිවිතත් මේ ට්‍රැඩිෂනල් බැංකු විසින් මේ රටාව මේ පැත්තට චේන්ජ් කරපු එක ඕවරෝල් බිට්කොයින් වලට හොඳයි. ඉන්ස්ටිටියුෂන්ස් බිට්කොයින් වලට ඉන්ට්‍රස්ට් එකක් දක්වන බව අපිට පේනවා. ඒක good news එකක්. මේ Zodia කියන්නේ ඒගොල්ලන්ගේ ස්ටෑන්ඩඩ් චාර්ට් බැංකුවේ විසින් ඒගොල්ලන්ගේ කස්ටමර්ස් වලට බිට්කොයින් එක්ස්පෝෂර් එක ගන්න හදපු ප්ලැට්ෆෝම් එක. මේ Zodia මම හිතන්නේ ජපානෙත් එක්කත් යම් පාර්ට්නර්ෂිප්ස් වගේක් දාලා එක්ස්පෑන්ඩ් කරමින් යනවා. ඉතින් පැහැදිලිවම බිට්කොයින් ඇඩොප්ෂන් එක ග්ලෝබලි සිද්ධ වෙන බවට මේ හොඳ උදාහරණ. මේ නිසාම මාධ්‍ය අදහස් වාර්තා කරනවා මේක ඉතා ඉහළින් ස්ටෑන්ඩඩ් චාර්ටර්ඩ් බැංකුව 2020 ඉදිරි වර්ෂයේ මේ අවුරුද්දේ අගත් ප්‍රෙඩික්ෂන් එකක් දීලා තියෙනවා 2023 අගට බිට්කොයින් 50,000ට එන බව. වගේම 2024 බිට්කොයින් 1,20,000ට යන බව. එතකොට මේ good news එකක් කියන්නේ හේතුව එන අවුරුද්දේ අප්‍රේල් මොකද සිද්ධ වෙන්නේ බිට්කොයින් වල විශේෂ සිද්ධියක් සිද්ධ වෙනවා. බිට්කොයින් halving එක සිද්ධ වෙනවා. එතකොට බිට්කොයින් halving එකත් එක්ක obviously price උඩට යනවා කියලා අපි දන්නවා. ඉතින් ඒ යන යෑම 1.20ට යනවා කියන එක තමයි ස්ටෑන්ඩඩ් චාර්ටර්ඩ් බැංකුව කියන්නේ. ඉතින් වගේම 2025 සාමාන්‍යයෙන් Binance එකේ CC කිව්වා වීඩියෝ එක මම දාලා තියෙනවා අපේ සෙකන්ඩ් වීඩියෝ එක ගියේ බලන්න. Binance එකේ CC කියන historically Bitcoin සහ crypto වල bull run එක start කරන්නේ Bitcoin halving අවුරුද්දට පස්සේ අවුරුද්ද. ඒ කියන්නේ technically 2025. right? එතකොට දැන් ස්ටෑන්ඩඩ් චාර්ටර්ඩ් බැංකුව කියනවා නම් Bitcoin එකක් 1,20,000ට යනවා කියලා 2024 CC කියන විදිහට 2025 රියල් බුල් රන් එක පටන් ගත්තොත් ක්‍රිප්ටෝ වල හිතා ගන්න පුළුවන් එක බිට්කොයින් එකක් කොහෙ ගිහිල්ලා නවතිවිද කියන එක. බිට්කොයින් වලට 2030 වෙනකොට ප්‍රයිස් ප්‍රෙඩික්ෂන් දෙලා තියෙනවා ARK ඉන්වෙස්ටර් ARK ෆවුන්ඩර් කැති වුඩ් 1 මිලියන්. ඊළඟට බිට්කොයින් වල විවිධ ප්‍රයිස් ප්‍රෙඩික්ෂන්ස් තියෙනවා එන අවුරුද්දේ බිලියන ඉන්වෙස්ටර්ස් දීපු ප්‍රයිස් ප්‍රෙඩික්ෂන්ස් තියෙනවා 250,000 එක බිට්කොයින් එකක් යනවා කියලා එක ප්‍රෙඩික්ෂන් එකක් තියෙනවා. ඒ වගේම 500,000 බිට්කොයින් රීච් කරන අවුරුදු 5කින් කියලා එක ප්‍රෙඩික්ෂන් එක. ඔයගේ ප්‍රෙඩික්ෂන් ගන්නවා. තියෙනවා පැහැදිලිවම මේ BlackRock Bitcoin spot ETF applications එකත් එක්ක ඇප්ලිකේෂන් එකත් එක්ක ආපු රැල්ලත් එක්ක Bitcoin සම්බන්ධ නැවත
ලොකු කතා බහක් මාකට් එකේ සිද්ධ වෙනවා. ඒ සිද්ධ වීමත් එක්ක බිට්කොයින් පැත්තට ලොකු අවධානයක් යොමු වෙලා තියෙන බවත් අපිට පැහැදිලිව පේන්න තියෙනවා. මේ තියෙන chart එකක් මේක බලන්න බිට්කොයින් මේකට කියන්නේ the hodl model කියලා. Available supply as percentage of total supply. right? එතකොට බිට්කොයින් ට්‍රේඩ් කරන්න available supply එක තමයි පහළ තියෙන orange patch එක. ඒක 2011 ඉඳලා 2023 මේ එක අප්ඩේට් කරලා දෙනවා මම හිතන්නේ අප්‍රේල් මැයි විතර වෙනකම්. right? එතකොට පැහැදිලිව පේනවා 2019 තමයි මේකේ highest level එක reach කරේ. එතන ඉඳලා 2019 මේ මැද්දේ බිට්කොයින් තුන්වෙනි halving එකෙන් පස්සේ පැහැදිලිව third halving එකෙන් පස්සේ available supply for trade පැහැදිලි drop එකක් වෙනවා. ඒ කියන්නේ මේක වේල්ස්ලා විසින් බිට්කොයින් හෝල්ඩ් කරමින් ඉන්න බව අපිට පේන්න තියෙනවා. මේ සිද්ධිය සිද්ධ වෙන විශේෂයෙන් පටන් ගන්න halving 3 එකෙන් පස්සේ ඒකම halving 4 ඒ කියන්නේ නවුද අප්‍රේල් 10කටත් ඒ සිද්ධිය හැමම සිද්ධ වෙමින් යනවා. ඉතින් ඒක විශේෂ අවස්ථාවක් ඉදිරියේදී බිට්කොයින් ට්‍රේඩ් කරන්නත් බිට්කොයින් එකක් හොයාගන්න බැරි තැනට තව අවුරුදු 10 15කින් මාකට් එක කන්වර්ට් වෙමින් යන බව. එතකොට බිට්කොයින් අදන්නවා බිට්කොයින් එකක් කඩන්න පුළුවන් මිලියන 100කට සතෝෂි මිලියන 100කට සතෝෂි කියන්නේ රුපියල 7 කියන වගේ බිට්කොයින් සතෝෂි. එතකොට සතෝෂි කියන්න හේතුව බිට්කොයින් ෆවුන්ඩර් සතෝෂි නකමොටෝ සී වෙන්න ගෞරව පිණිස දාපු නමක්. එතකොට සතෝෂි මිලියන 100ක් තියෙනක බිට්කොයින් එකට ඉදිරියේදී ගනුදෙනු කරන්න වෙන්නේ සතෝෂි කියන එක මම කලිනුත් කියලා තිනවා. ඒක නැවතත් මතක් කරනවා. බිට්කොයින් ප්‍රයිසස් එකක් 1 මිලියන් වගේ රීච් කරොත් 2030 දී ඒක සාමාන්‍ය මිනිසුන්ට ගන්න පුළුවන් ප්‍රයිස් එකක නැති වෙනවා. ඊට පස්සේ afford කරන්න පුළුවන් වෙන්නේ affordability එක එන්නේ සතෝෂි වලට බව පැහැදිලි වෙනවා මේ chart එකත්. ඒක අහුරු කරන තව කතාවක්. ආතර් හේස් කියන්නේ හිටපු Bitfinex CEO ඔය දැන් ඒ තනතුරු දරන්නේ නැහැ. ආතර් හේස් ඇමරිකාවෙත් නැහැ. මේ වෙනකොට මම හිතන්නේ පදිංචි වෙලා ඉන්නේ ජපානේ. ආතර් හේස් prominent Bitcoin figure එකක් වගේම Bitcoin maximalist කෙනෙක් Bitcoin සම්බන්ධ key figure එකක්. ඔය ඕන conference එකකදී ආතර් හේස්ව දකින්න පුළුවන්. ආතර් හේස්ව අහන්න පුළුවන්. ආතර් හේස්ගේ අලුත්ම prediction එක දැන් ඔය අපි කතා කරේ Bitcoin supply එක whales ලා ගන්නවා. රෝමියෝ කතා නමුත් ගොඩක් දෙනා නොදකින පැත්තක් ආතර් හේස් මෑතකදී පෙන්වනවා. ඒ තමයි AI artificial intelligence මේ වෙනකොට මාකට් එකේ දැවන්ත කතා බහකට ලක් වෙලා තියෙන artificial intelligence සම්බන්ධයෙන්. ඉතින් artificial intelligence නිසා බිට්කොයින් 7,50,000 දක්වා යා හැකි බව මේක තවත් අලුත්ම ප්‍රෙඩික්ෂන් එකක්. right? එතකොට ඒකට හේතුව artificial intelligence වෙනම ස්පේස් එකක් විදිහට ගත්තම artificial intelligence ස්පේස් එක ඇතුලේ use කරන්න පුළුවන් හොඳම ප්‍රොමිනන්ට්ම කරන්සි එක විදිහට ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් දකින්නේ ඉදිරියේදී දැකිය හැක්කේ බිට්කොයින් බවට ආතර් හේස් කියනවා. right? එතකොට එහෙම ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ඔටෝමැටිකලි සිලෙක්ට් කරගත්තොත් බිට්කොයින් එක AI ස්පේස් එක ඇතුලේ key component එක නැත්තම් කරන්සි එක විදිහට ඒ වුණොත් AI එක විසින් විතරක් බිට්කොයින් එකක් 7,50,000 දක්වා පුෂ් කිරීමේ පොටෙන්ෂල් එක තියෙන බව ආතේස් කියනවා. මේක ගොඩක් දෙනා නොදකපු පැත්තක්. amazing story එකක්. අර ස්ටෑන්ඩඩ් චාර්ට් බැංකුවේ කතාවට වඩා හොඳ කතාවක් මේක. ඉතින් AI කියන එක ඉදිරියේදී ලෝකෙට ලොකු key changes ගණනාවක් introduce කිරීම නියමිතයි. ඉලොන් මස්ක් වගේ කියනවා මේක මනුෂ්‍ය සංගතියට ලොකු threat එකක් වෙන්න බව පොටෙන්ෂල් එකක් තියෙනවා. මේක controlled AI development එකක් දක්වා ගෙනිච්ච නැත්තම් කියලා. ඒකේ සේතන මේක බිට්කොයින් පැත්තෙන් බලද්දි බිට්කොයින් වලට ලොකු support එකක් price increase වෙන්න ලොකු පුෂ් එකක් විය හැකි බව තමයි ආතර් හේස්ගේ මතය. එතනින් එමු මෙන්න මේ කතාවට. මේ තියෙන මම ඊයේ මතක් කරපු එක බිට්කොයින් රීජනල් ඒ කියන්නේ ඒෂියා රීජන් සහ US රීජන් එක පැහැදිලිවම US වල බිට්කොයින් ස්පොට් ETF එකත් එක්ක නැවත බිට්කොයින් පැත් සම්බන්ධයෙන් ලොකු ඇල්මක් ඉන්ට්‍රස්ට් එකක් එක්සයිට්මන්ට් එකක් ක්‍රියේට් වෙලා තිනවා. පහළ තියෙන බ්ලූ පැච් එකේ උඩුගම් බලා යන්න දැන් පටන් ගන්න තියෙනවා. ඒක හේතුව US රීජන් එක ඒෂියා රීජන් එක අභිබවා මේ බිට්කොයින් ස්පොට් ETF කතන්දරය නිසා නැවත බිට්කොයින් පැත්තට ලොකු උනන්දුවක් පෙන්වන බව මේ chart එක මම නැවත පෙන්වන්න හේතුව මාකට් එක අද හෙට ප්‍රයිස් එහෙ මේ කොච්චර වුණත් ඉදිරියේදී ප්‍රයිස් හයික් එකකට පැහැදිලි ඉඩ අවකාශ තියෙන බව මේ chart එකනොත් මේ කතන්දර දිහා බලනකොට අපිට පැහැදිලිව පේනවා. ඒ නිසා හෙට දවසේ අද මේ මොහොතේ බිට්කොයින් ප්‍රයිස් එක දිහා බලනකොට වඩා වැදගත් වෙන්නේ බිට්කොයින් long term picture එක මොකක්ද කියන එක අවබෝධ කර ගැනීම. ඒ අවබෝධ කර ගැනීමත් එක්ක බිට්කොයින් ප්‍රයිස් එක තව 5000කින් drop වුණත් අපි දන්නවා
බිට්කොයින් සම්බන්ධ කන්වික්ෂන් එකක් තියෙනවා. වගේම වේල්ස් ලගේ බොටම් ලයින් එකක් තියෙනවා. ඒගොල්ලෝ රෙඩි නෑ බිට්කොයින් විකුණන්න. ඒ නිසා 60% 60+% හෝල්ඩින් එක තියෙන වේල්ස්ලා අතේ. ඒ නිසා බිට්කොයින් ප්‍රයිස් එක සම්බන්ධ ලොකු රිස්ක් එකක් නැති බව තමයි මගේ පුද්ගලික හැඟීම. ඒක ඉස්සරත් ඊළඟ තොරතුරු ටික ෂෙයා කරන්න එන්න අනිත් වීඩියෝ එකට. හම්බෙමු ඊළඟ වීඩියෝ එකකින්.